අයිබෝවන් යාළුවනේ චුටි බබා YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලන්ට කොහමද? අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඉවතන අමුද්‍රව්‍ය වලින් ගෙවත්තක් නිර්මාණය කරන හැටි ගැනයි. මම ඉවතන රිජිෆෝන් කෑල්ලකට වැලි දාගෙන තියෙන්නේ බලන්නකෝ. යාළුවනේ වතුර වැටෙන තැන් වල මේ වගේ පාසි හැදෙනවා. මම ඒවත් ගලවගෙන ඉල්ලයි තියෙන්නේ. යාළුවනේ අපි දැන් මෙතන ගෙවත්ත හදාගමු. පිඩලි අල්ලනවා වගේ මෙන්න මේ පාසි අල්ලමු. යාළුවනේ මම දැන් පිඩලි අල්ලගෙන ඉවරයි. දැන් අපි කාඩ්බෝඩ් වලින් මේක හදාගමු. අනේ අපි දැන් ගේ වහල හදාගමු පිටර වලින්. මම වහලේ කාඩ්බෝඩ් වලින් හදාගෙන ඉවරයි. මේක දැන් නිසා අපි මේක පිටර වලින් අලවගමු. මම පිදුරු ටිකක් කපා ගත්තා. දැන් අපි ඒක වහලට අලවගමු. යාළුවනේ මම දැන් වහල හදාගෙන ඉවරයි. දැන් අපි ගෙවත්තට ලිඳක් හදාගමු. යාළුවනේ ඔන්න ලිඳ හදාගෙන ඉවරයි. දැන් අපි මේක ගඩොල් පාටින් පාට කරගමු.
වගේ පුංචි ගෙවත්ත ඕගොල්ලෝ මේ වගේ ගෙවත්තක් නිර්මාණය කරන්න. මේ වගේ නිර්මාණ